කොහොමද ඔයාලට වගේම ආදරෙන් මගේ YouTube channel එකට අදත් ඔයාලව පිළිගන්නවා. අපි අද යන්නේ ලංකාවේ ලස්සන පාරකින් ලංකාවේ ලස්සන තැනකට. අපි ගිහින්ම බලමු කොහෙටද මේ යන්න හදන්නේ කියලා. නැති එකපාරටම අපි ලස්සන view එකකට ආවා. මේ අපි පෙරට්ටාසි පාරට ආවම අපිට දකින්න හම්බෙන view එක. තවලන් තැන් ඉඳලා පොඩි දුරක් ආවම තමයි අපිට මේ පෙරට්ටාසි පාර හම්බ වෙන්නේ. කොහොම හරි අපි මේ ලස්සන පාර දිගේ දුර ගෙවාගෙන අපිට එන්න ඕනේ තැනට ආවා.
මෙතන තමා ගැරඩි ඇල්ල කියන්නේ. ගැරඩි ඇල්ල වගේ මෙතන ගැරඩි ගිනි ඇල්ල කියලාත් පාවිච්චි වෙනවා. මේක නුවර දිස්ත්‍රික්කයට තමා අයිති වෙන්නේ. මෙතන ලොකු ටුවරිස් ඇට්‍රැක්ෂන් එකක් තියෙන ප්ලේස් එකක් කියලා කියන්නත් පුළුවන්. අපි ගිහින්ම බලමු මෙතන view එක කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සන view එකක්ද මෙතන තියෙන්නේ කියලා. travel කරන්න ආස කෙනෙක් නම් අනිවාර්යයෙන්ම එන්න ඕනෙම තැනක් තමයි ගැරඩි ඇල්ල කියන්නේ. අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් මම යන්නයි හදන්නේ. ආයෙත් ලස්සන වීඩියෝස් vlogs අරන් එනකම් bye bye. මාව subscribe කරන්නත් අමතක කරන්න එපා.